නම බුද්ධාය. අලුතෙන් යුග ජීවිතයකට එළඹිච්චි දෙදෙනෙක් අපෙන් ඉල්ලීමක් කරලා තිබුණා. පින්වත් ස්වාමීන් වහන්සේ විවාහ ජීවිතේ සාර්ථක කර ගැනීම පිණිස අපට උපදෙස් ටිකක් දෙන්න කියලා. පින්වත් දරුවනේ, විවාහ ජීවිතයක් අසාර්ථක වීම පිණිස බලපාන මූලික කාරණා 4ක් තියෙනවා ප්‍රධාන වශයෙන්. පළවෙනි එක තමයි අන්‍යෝන්‍ය පැහැදීමක් නැතිකම. දෙවෙනි එක අන්‍යෝන්‍ය විශ්වාසය නැතිකම. තුන්වෙනි එක එකිනෙකා කෙරෙහි කැපකිරීමක් කරන්න බැරිකම. හතරවෙනි එක නොයිවසීම. ඕන ඔය කරුණු 4 තමයි ගොඩාක් වෙලාවට දකින්න ලැබෙන්නේ විවාහ ජීවිතවල අසාර්ථකත්වය. විවාහ ජීවිතයට අපි කියනවා යුග ජීවිතය කියලා. දෙදෙනෙක් එකට ගත කරන ජීවිතේ. දෙන්නෙක් එකට ජීවත් වෙනකොට ඒ දෙන්නාට අනිවාර්යයෙන්ම තියෙන්න ඕන එකක් අන්‍යෝන්‍ය පැහැදීම. එකිනෙකා ගැන පැහැදීමක් තියෙන්න ඕන. දෙදෙනා දෙදෙනාව ප්‍රසාදයෙන් අඳුනාගෙන ඉන්න ඕන. සාමාන්‍යයෙන් විවාහ ජීවිතවල ප්‍රශ්න කතා කරනකොට අපිට ගොඩාක් වෙලාවට අහන්න ලැබෙනවා බිරිඳ ස්වාමියාගේ අඩුපාඩු කියනවා. බිරිඳ හැමතිස්සෙම කියන්නේ තමන් හරි කියලා. ස්වාමි පුරුෂයා බිරිඳගේ අඩුපාඩු කියනවා. ස්වාමි පුරුෂයා හැමතිස්සෙම කියන්නේ තමන් හරි කියලා. ස්වාමි පුරුෂයා කල්පනා කරනවා අපි දෙන්නාගේ ජීවිතේ වෙනුවෙන් මෙච්චර මහන්සි වෙනවා, මං රස්සාවක් කරනවා, මං සල්ලි හොයනවා, මං මෙහෙම කරනවා, මං මෙහෙම කරනවා, මං මෙහෙම කරනවා කියලා එයා තමන් ගැන හිතනවා. බිරිඳ එයා ගැන හිතනවා. මගේ ස්වාමි පුරුෂයා රස්සාවක් කරනවා වගේමයි මාත් මෙහෙම කරනවා, මාත් මෙහෙම කරනවා. අපි දෙන්නගේ ජීවිතේ වෙනුවෙන් මමත් මෙහෙම කැපකිරීම කරනවා කියලා එයා තමන් ගැන හිතනවා. තම තමා ගැන හිතන්න අරගත්තාම දෙන්නාට දෙන්නා අප්‍රසන්න වෙනවා. ඇත්තෙන්ම කල යුත්තේ බිරිඳ ස්වාමි පුරුෂයා ගැන හිතන්න ඕන. අපි දෙන්නාගේ ජීවිතය එකට ගත කරන්න මගේ ස්වාමි පුරුෂයා කොච්චර කැපකිරීමක් කරනවද? එයා රස්සාවක් කරනවා, එයා මහන්සි වෙනවා, එයාගේ විවේක ගැන හිතන්නේ. බිරිඳ හිතන්න ඕන තමන්ගේ ස්වාමි පුරුෂයා ගැන. ස්වාමි පුරුෂයා හිතන්න ඕන තමන්ගේ බිරිඳ ගැන. දෙන්නාගේ මහන්සිය ගැන කල්පනා කරනකොට දෙදෙනාට හටගන්නවා අන්‍යෝන්‍ය පැහැදීම. ඔන්න ඒ අන්‍යෝන්‍ය පැහැදීම කියන එක යම් තැනක හවටගත්තොත් යුග ජීවිතයක් ගත කරන්න දරුවනේ ඒක හරි පහසුවයි. අන්‍යෝන්‍ය පැහැදීම නැති තැන යුග ජීවිතේ ගොඩාක් අසාර්ථකයි. දෙවෙනි කාරණේ තමයි අවිශ්වාසය. යුග ජීවිතයක් ගත කරන දෙන්නෙක් අවිශ්වාසයට පත් වුණොත් එහෙම එතනින් එහාට ඒ යුග ජීවිතේ හරිම අසාර්ථකයි. වෙහෙස කරයි. ගිනි ගොඩක ගිනි කබලක ඉන්නවා වගේ ඒ ජීවිතේ වෙහෙස කර වෙනවා. විශ්වාසයක් නැත්තම්. ප්‍රධාන කාරණාවක් විශ්වාසය. ඊළඟ එක තමයි දෙදෙනාට දෙදෙනා කැපකිරීමක් කරන්නට දක්ෂ වීම. කැප කරන්න ඕන. තමන්ගේ සතුට තමන්ගේ බිරිඳ වෙනුවෙන් කැප කරන්න ස්වාමි පුරුෂයෙක් දක්ෂ වෙන්න ඕන. තමන්ගේ සතුට තමන්ගේ ස්වාමි පුරුෂයා වෙනුවෙන් කැප කරන්න බිරිඳ දක්ෂ වෙන්න ඕන. ඒ කැපකිරීම යම් තැනක තිබුණොත් එහෙම අනිත් කෙනා ගැන හිතලා තමන්ගේ අවශ්‍යතා තමන්ගේ කැමැතිකම් යම් අයුරකින් දරාගෙන ඉන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් අනේ මගේ ස්වාමි පුරුෂයා වෙනුවෙන් මම මේක කරනවා, මගේ බිරිඳ වෙනුවෙන් මම මේක කරනවා කියලා දෙදෙනාට දෙදෙනා කැපකිරීමක් කරන්න පුළුවන්කම විවාහ ජීවිතයක් සාර්ථක වෙන්න ගොඩාක් බලපානවා. ඒක නැත්තම් අසාර්ථකයි. ඊළඟ එක තමයි ඉවසීමක් නැතිකම, නොඉවසීම. විවාහ ජීවිතයක් අසාර්ථක වෙන්න ගොඩාක් බලපානවා ඉවසීමක් නැතිකම. විවාහ ජීවිතයේ එළඹෙන ඇතැම් කරුණවලදී ඉවසන්න බැරි නම් ගොඩක් අසාර්ථක වෙනවා. එතකොට ඔය තමයි විවාහ ජීවිතයක් අසාර්ථක වෙන්න හේතු වෙන කාරණා. අන්‍යෝන්‍ය පැහැදීමක් නැතිකම, අන්‍යෝන්‍ය විශ්වාසයක් නැතිකම, අන්‍යෝන්‍ය කැපකිරීමකින් තොර බව සහ නොයිවසීම. පින්වත් දරුවනේ, විවාහ ජීවිතයක් අසාර්ථක වෙන්න හේතු වෙන ඔය කාරණා ඔක්කොම වැහිලා යන ලස්සන ගුණධර්ම 4යි බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළා. බුදුරජාණන් වහන්සේ ගැන දේශනා කළේ නකුල මාතාවට සහ නකුල පිතාට.
යුග ජීවිතයක් සාර්ථක වෙන්න, යුග ජීවිතයක් සුන්දර වෙන්න, යුග ජීවිතයක් ලස්සන වෙන්න හේතු වෙන කරුණු 4යි. සම ශ්‍රද්ධා, සම සීල, සම ත්‍යාග, සම ප්‍රඥා. දෙදෙනාම බුදුරජාණන් වහන්සේ ගැන සමාන පැහැදීමකින් යුක්තයි, ශ්‍රද්ධාවෙන් යුක්තයි. දෙදෙනාම බුදුරජාණන් වහන්සේ සරණ ගියපු, ධර්මයේ සරණ ගියපු, සංගරුවන සරණ ගියපු උපාසකයෝ, උපාසිකාවෝ. බිරිඳ ස්වාමියා දෙන්නම උපාසක උපාසිකාවෝ නම් ඒ දෙදෙනාට දෙදෙනා ගැන පැහැදීමක් තියෙනවා. එතකොට බලන්න අන්‍යෝන්‍ය වශයෙන් පැහැදීමක්, ගෞරවයක් හටගන්නවා දෙන්නා තුළම ශ්‍රද්ධාව තියෙනවා නම්. ඊළඟ එක සමසීල, දෙන්නම සීලවන්තයි. සතුන් මැරීමෙන් වැළකීලා, සොරකමින් වැළකීලා, වැරදි කාමසේවණෙන් වැළකීලා, බොරුවෙන් වැළකීලා, මත්පැන් මද්ද්‍රව්‍ය පාවිච්චියෙන් වැළකීලා වාසය කරනවා බිරිඳයි ස්වාමි පුරුෂයයි දෙන්නම. එතකොට දෙන්නාටම තියෙනවා දෙදෙනා ගැන අනේ අපි සීලවන්තයෝ කියන ගෞරවය. සීලවන්තයෝ කියන ගෞරවය තිබ්බ ගමන් දරුවනේ එතන පිහිටනවා විශ්වාසය. මගේ ස්වාමියා සිල් රකින්නවා, බිරිඳට ඒක විශ්වාසයි. මගේ බිරිඳ සිල් රකින්නවා, ස්වාමි පුරුෂයාට ඒක විශ්වාසයි. සීලය තියෙනවා නම් අවිශ්වාසය සම්පූර්ණයෙන් නැති වෙනවා. ඒ නිසා සමසීල, සීලවන්තව ජීවිතය ගත කිරීම හරි වැදගත් එකක්. ඊළඟට සම ත්‍යාග. දෙන්නාම දම්පැන් පූජා කරන අය. ගෙදෙට්ට එන කෙනෙකුට දන් දෙනවා ආසාවෙන්. මේ ගෙදර සතෙකුට කන්න බොන්න දෙන්න පුළුවන් අවස්ථාවකදී දෙන්නාම සන්තෝෂෙන් ඒ දේවල් කරනවා. සංඝයාට දම්පැන් පූජා කරන එක දෙන්නාම සන්තෝෂෙන් කරනවා. දෙන්නම දානයට කැමතියි. එතකොට මේ ජීවිතේ හරි ප්‍රියයි. ඊළඟ එක තමයි සමපඤ්ඤා. ප්‍රඥාවෙන් සමානකම. ප්‍රඥාව කියලා කිව්වේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් ඇති කරගත්ත ජීවිත දැක්ම. ඒක තමයි ප්‍රඥාව. ඒ ජීවිත දැක්ම තියෙනවා නම් ඒ ජීවිත දැක්මෙන් යුතු අයට හොඳට ඉවසන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නිතර ඉගෙන ගන්න අයට හොඳ ඉවසීමෙන් ජීවිතය දිහා බලන්න පුළුවන්. කලබල නොවි ජීවිතය දිහා බලන්න පුළුවන්. යුග ජීවිතයක් සාර්ථක වෙන්න බොහෝම සුන්දර වටින ගුණධර්ම 4ක් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. සම ශ්‍රද්ධාවෙන් යුක්ත වීම, සමාන සීලයකින් යුක්ත වීම, සමාන ත්‍යාගයකින් යුක්ත වීම, සමාන ප්‍රඥාවකින් යුක්ත වීම. එනිසා දරුවනේ තමන්ගේ ජීවිතවල තමන් මේ ගුණධර්ම ඇති කරගන්න. තමන් තුළ ශ්‍රද්ධාව ඇති කරගන්න. තමන් හොඳට සීලවන්ත වෙන්න. තමන් දම්පැන් පූජා කරන කෙනෙක් වෙන්න. තමන් ධර්මය ඉගෙන ගනිමින් ප්‍රඥාව දියුණු කරන කෙනෙක් වෙන්න. එහෙම වාසය කරනකොට තමන්ගේ ජීවිතේට රැකවරණේ තියෙනවා. ඒ වගේම දෙන්නෙක් එකතු වුණොත් එහෙම අර අසාර්ථකත්වයන් ඔක්කොම මගේ හැරිලා යනවා. එකිනෙකා ගැන හොඳ පැහැදීමකින්, එකිනෙකා ගැන හොඳ විශ්වාසයකින්, එකිනෙකා කෙරෙහි කැපකිරීමක් කරමින් හොඳ ඉවසීමෙන් යුක්තව තමන්ගේ ජීවිතය ගත කරන්න පුළුවන්කම ලැබෙයි. ඒ බඳු යුග ජීවිතය තමයි ඇත්තටම සාර්ථක සුන්දර යුග ජීවිතයක් බවට පත් වෙන්නේ. තෙරුවන් සරණයි.